ආයුබෝවන් සුබ දවසක්. දින 14කට පෙර දාපු තෝර ජාඩි ඇතිලියත් අරගෙන ඊඩන් මාමලා ගෙදර ආවා. මේ ජාඩි වලට මොකද වෙලා තියෙන්නේ කියලා විස්තරය දැනගමු. ඊඩන් මාමගෙන් අහපු ප්‍රශ්න ගොඩකට ඊඩන් මාමා අද උත්තර දෙනවා. වැඩි කතා බහක් නැතුව ඊඩන් මාමව හමු. ආයුබෝවන් කියලා අපි ඔබ සැමව ආදරයෙන් පිළිගන්නවා. දැන් මම මේ මුට්ටිය විවෘත කරන්නයි යන්නේ. සරින් රෙදි ආවරණය පැත්තකට කෙරුවා. ඊට පස්සේ අපි අර පොලිතින් ආවරණය. ඒ කියන්නේ මැස්සන්ට මොනවලටවත් මේකට ඒ සම්බන්ධතාවය නැති විදිහේ ඒ ආවරණය මම ඕගොල්ලන්ට පෙන්නුවා. මේක පළවෙනියෙන්ම වහද්දි ඔන්න ඒ ආවරණයත් දැන් විවෘත කෙරුවා. දැන් බලන්න මේක බලද්දී ඕගොල්ලන්ට පේනවා ඇති අපි එදා ලුණුයි ගොරකයි විතර නෙමේ කහක් දැම්මා. දැන් පේනවා ඇති කහ වර්ණය. මේ කහ වර්ණය පේනවා ඇති. දැන් බලන්න අර එදා වතුරයි ලේයි තිබිච්ච මාළු කූරියගේ පෙත්ත දැන් ඇකිලිලා. ඒ කියන්නේ මේ තෝර පෙත්තට හොඳට ප්‍රමාණයට ලුණුත් අල්ලලා තියෙනවා. මේකේ ගොරක රසයයි කහයි මේ ඔක්කොම එකතු වෙලා තියෙනවා. දැන් මේ ඕගොල්ලන්ට බලන්න බෑ හයියයි. හොඳටම හයියයි. හයියයි කියන්නේ මේ ඒ උවමනා කරන සාන්ද්‍රණය ඔක්කොම හම්බෙලා තියෙනවා. දැන් මම පොඩ්ඩක් දිවේ තියලා බලන්නයි කල්පනා කරන්නේ. හොඳ රසයි. ඒ කියන්නේ අර ඇඹුලයි කහවල තියෙන මේකයි ලුණුයි මිශ්‍ර වෙලා හොඳ ලස්සනට තියෙනවා. අපි දැන් මේක භාජනයකට දාගමු. තව එකක් පොඩ්ඩක් ඉන්න. තව එකක් කියන්න ඕන. ඕගොල්ලන්ට මේ පෙන්නපු එකේ දැන් බලන්න ආවරණේ ගත් න්‍යාය කරයින් පස්සේ එක පණුවෙක්වත් ඉන්නවද කියලා. මේ බලන්න. එක පණුවෙක්වත් ඉන්නවද කියලා. ඒ පණුවෙක්වත් නැහැ. අපි හිතමු දැන් වතුර නැහැ. මෙන්න මේ විදියට හිටියොත් තමයි දැන් මේක එන්න වතුර හිඳිලා එහෙ පැත්තට ගිහිල්ලා මේක තනිකර පුස ගන්නවා. පුස හිටිනවා. ඒ හින්දා කොයි වෙලාවෙත් අපි පුළුවන් තරම් උත්සාහ කරන්න ඕන ආරම්භයේදීම කරන දේ හරියට කෙරුවොත් තමයි වතුර උඩට හිටින ඒ මට්ටම එන්නේ. දැන් මේ වතුර තියෙනවනේ. දැන් එදා ප්‍රශ්න වුණා සමහරක් අයගේ වතුර ආවේ නැහැ කියලා. සමහරක් අය ඊට පස්සේ කිව්වා මේ එක වීඩියෝ එක කෙරුවයි කියලා එක්කෙනෙක් කිව්වයි කියලා වතුර දාන්නේ නැහැයි කියලා. මම වතුර දාන්න නෙමෙයි කිව්වේ. ඒ කියන්නේ මාළු කූරියව අරගෙන වතුර එකෙන් ගද්දි ඒ පෙරෙන වතුරත් එක්කලා ඔහොම තියන්න කිව්වේ. අනිත් එක වතුර ටිකක් හිස්සා. ඒ කියන්නේ වතුර ගොඩක් දාන්න නෙමෙයි. වතුර ටික හිස්සා. ඇයි මං එදා කිව්වේ ලුණු හොඳට දිය වෙන්න ඕන. ලුණු දිය වෙන්න ප්‍රමාණයට වතුර හියන්න ඕන. මාළු පෙත්ත ගනිද්දිත් අර වතුර එකෙන් ගන්න ඕන. වතුර මෙහෙම වැක්කෙරෙන්න බින්දු දෙක මෙහෙම වැක්කෙරෙන්න ගන්න ඕන. දැන් අපි මේ දැන් වතුර තියෙනවනේ. දැන් ඕගොල්ලන්ට මේ මාළු ටික ගත්තයින් පස්සේ ඉවර වෙනකන් කෑමට මාස ගාණක් ගිහිල්ලා මාස 4ක් 5ක් 6ක් හරි ගිහිල්ලා මේ ගත්තයින් පස්සේ මේ ඉතිරි වෙන ලුණුජ්ජ ලුණුජ්ජ අරගෙන ඕගොල්ලන්ට පොල් සම්බෝල හදන්න ටිකක් ටේස්ට් එකට දැම්මකි. මිරිස් කරලා දෙකක් බදිද්දී ඒක මේකේ මේ දාලා ඉවරේලා ඒක අරගෙන බැද්දෑකි. අන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන් මේ ගත්තයින් පස්සේ. හැබැයි මේ මාළු තියෙද්දි මේක අරගෙන මාළු මේ විදියට වතුරෙන් උඩට එන්න දෙන්න එපා. වතුරෙන් උඩට එන්න දෙන්න එපා. මේ මාළු අපි හිතමු මෙන්න කූරි පෙත්තක් දෙකක් ගත්තා. ඒ දෙකක් ගත්තයින් පස්සේ ඕනනම් පොඩ්ඩක් විතර අරගෙන අර ඇතුලේ මාළුන්ට කිසි උඩ වේලෙන්න දෙන්නේ නැතුව ඒ ඉතුරු වෙලා පොඩ්ඩක් අරගෙන සම්බෝල වලට හැඳි 3-4ක් අරගෙන දැම්මකි. එහෙම නැත්නම් බදින්න ඒකට මිරිස් ටිකක් දාලා ඉවරලා ඒක අරගෙන බදින්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් කරන. දැන් අපි මේක භාජනයට ගන්න යන්නේ. බලන්න මේ තවත් අර එක්කෙනෙක් කිව්වා ලුණු මේ තවත් ලුණු තියෙන. ඒ කියන්නේ මාළුවට ඇති ප්‍රමාණය විතරයි ලුණු. මේ බලන්න. දැන් මම යටින් අරන් පෙන්නන්න මේ ලුණු මාළුවට ඇති ප්‍රමාණය විතර බය නැතුව ලුණු දාන්නයි කියන්නේ ඒකයි. ලුණු දාන්නයි කියන්නේ.
මේ ඇති ප්‍රමාණය ගත්තයින් පස්සේ මේ ඔක්කොම ලුණු තියෙනවා යට. කිසි අවුලක් වෙන්නේ නැහැ. ලුණු ටිකක් වැඩියෙන් දැම්මයි කියලා. බලන්න අපි එදා කැටලුණු එකක් දැම්මේ. අන්නේ කැටලුණු එක තාම බලන්න. ඒක අර දිය වෙලා උවමනා ප්‍රමාණය මේ දැන් තියෙනවා යට අඩියේ. හරි? මට ඔයාලාට රස පෙන්වන්න රග හිටියන රස පෙන්වන්න තිබුණා. මේ මම දිවට ගහලා බැලුවා මට ආයෙත් ආසයි ඒක හොඳ රසට තියෙනවා. හොඳ ටේස්ට් එක. හරි. දැන් අපි ගම්මුකෝ පොඩි පිඟානකට මේ තෝර පෙති ටික ඔක්කොම. හරි. දැන් ඔන්න බලන්න මේ නිකන් ඇඹරිලා වගේ මේ ඒ කියන්නේ මේ මාළු කූරිය බලන්න මේ පෙත්ත හොඳට කරවෙන්න උවමනා කරන මේ පෙත්තට උවමනා කරන දේ එයා අරගෙන තියෙන්නේ. එයාට ආයෙත් තව ගන්න බුරුලක් නැහැ මේක. මේ මාළු කූරියව පෙත්ත කපද්දි තියෙන්නේ මෙහෙම නෙමෙයි. දැන් මේ තේනවනේ? පිටි හතරයිනේ දැන් මේ ඕන්න රසට ඕන විදියකට ඔයාලාට දැන් කෑමට මේක අරගෙන හදා ගන්න පුළුවන්. හැබැයි එකක් අදත් කියනවා මේක ගත්තු ගමන් කෑලි කපලා උයන්න ගන්න එපා. ඇයි මේකේ වැඩි සාන්ද්‍රණේ ලුණු අරමය වැඩි ඒ හින්දා සමහරක් අය කැමති නෑ වැඩියෙන් ලුණු කන්න. සමහරක් අය කැමති නෑ වැඩියෙන් ඇඹුල් කන්න. ඒ හින්දා කෑලි කපලා වතුර එක්කට දාලා ඒකෙන් අරගන්න. ඒක මදි නම් තවත් මාරු කරලා තව වතුර එකක් දාන්න පුළුවන් තරම් අඩු කරගන්නවා නම් අඩු කරන්න. ඊට පස්සේ පොඩි දෙහි කෑල්ලක් ඕනනම් දාලා බැදලා කන්න පුළුවන්. එහෙම නැත්නම් උයලා කනවා නම් උයලා කන්නත් ඒ ප්‍රමාණයට ඕගොල්ලෝ ඒ උයන්ඩ විදියට මෙයා කරගන්නවා නම් ඒකත් වතුරේ දාලා මෙයා කරලා ගන්න. සම්බෝල වගේ හදා ගන්න. සම්බෝලය. දැන් අර සම්බෝල වලට අරෙන්ෙන් ගන්න කිව්වේ බිලින් අරම මේවා ජාඩි උයක් දානවනේ. ඒ බිලින් ඒවම දාන්න. එහෙම නැත්නම් අර මේකෙන් හරි පොඩ්ඩක් දාලා ගත්තා. සාමාන්‍යයෙන් අපේ පළාත්වල නම් බිලින් ගස් තියෙන ඉඳ හුඟක් ඒ බිලින් දාලා තමයි ඒ තවත් ටේස්ට් එක වැඩි කරගන්න හුඟක් අය ප්‍රයෝජනෙ ගන්න ඒ බිලින් වල. දැන් අහලා තියෙන ප්‍රශ්න වලට පොඩ්ඩක් මම උත්තර දෙන්න උත්සාහ කරුවේ. මොකද අන්තිමේදී අපි කරපු දෙයින් උපරිමයෙන් දෙන්න පුළුවන් දේ දෙන්න තමයි මම උත්සාහ කරන්නේ. සමහරක් අය අහලා තිබුණා කලවම් මාළු වලින් ජාඩි දාන්න පුළුවන්ද කියලා. බැරි නෑ පුළුවන්. අපි හිතමු ඔයාලාට මඩියක් ගොඩ වෙලා දැලක් ගොඩ වෙලා තිබුණයි කියලා කාරල්ලෝ ලාග්ගෝ තෝට්ටාවෝ සාලයෝ සූඩයෝ කලවමේ. දැන් සූඩයෝ වෙනමයි සාලයෝ වෙනමයි එහෙමම කිලෝ ගණ්ඩ ගියාම ගණන් වැඩි. සමහරක් වෙලාවට අර කලවම් මාළුවක් මාදලේ ගොඩ වෙච්ච ගමන් ගණ්ඩ තැනක තියෙනවා නම් කලවමේ ගණ්ඩ පුළුවන් ටිකක් අඩුවට. අන්න ඒ වගේ කිලෝ එකක් අරන් දාන්න. ඒ අවුලක් නෑ. මොකද මේ අහලා තිබිච්ච ප්‍රශ්නයක් නිසායි මම ඔක්කොම මාළු වර්ගත් එක්කම පැහැදිලි කෙරුවේ. ඒක බය නැතුව කරගන්න පුළුවන් කියලා. දැන් මට උත්තර දෙන්න තියෙනවා අපිත් නොකරපු දෙයකට. ඒ කියන්නේ එක්කෙනෙක් අහලා තිබුණා මස් වලින් ජාඩි දාන්න පුළුවන්ද කියලා. දැන් මේ ජාඩි කතාව ආවේ දීවර පරිසරයේ. මුහුදු බඩ ආශ්‍රිතව ඉන්න මාදල් රැකියාවල් කරන වැඩිපුර තොරවල මාදල් වලින් නැත්නම් අනිත් ඒ වලින් වැඩිපුර මාළුවක් අවුවෙන ප්‍රදේශවල ඉන්න අය තමයි අඩු ගණන් කාලෙට මාළු මිල ගණන් අඩු කාලෙට මේ ජාඩි දැම්මේ. වැඩි ජනතාව අතරේ තියෙනවා අර මී පැණි දාලා ඉවරේලා කල් තියාගන්න ක්‍රම. දුම් ගහලානේ. දුම් ගහලා කරන ක්‍රම තියෙනවා. එතකොට ඔය වගේ දෙයක් තියෙනකොට අපි මස් වලින් කරන්න තියෙනකොට අපි නොකරපු දෙයක්
එයා අහන්නේ. නමුත් මට දෙන්න තියෙන උත්තරේ මෙච්චරයි. පුළුවන් නම් ඔයාට වැඩිපුර මස් ලැබෙන ප්‍රදේශයක නම් පොඩ්ඩක් නිකන් ටෙස්ට් කරලා බලන්න පොඩ්ඩක් විතර අරන් මේ ක්‍රමය දාන්න. මම හිතන හැටියට කහ ටිකකුත් දැම්මට කමක් නැහැ. කහ පොඩ්ඩකුත් දැම්මට කමක් නැහැ. වසවිසක් ඇති වෙනවා නම් ඒකෙන් මෙයා කරන්න. හැබැයි මට කියන්න බෑ අපි නොකරපු දෙයක්. නමුත් අර ඒ අයට හිතේ ඇති අපි වෙරලා ඉනවත් නැහැ, අපිට මාළුත් නැහැ. ඒ හින්දා අපිට මේ වගේ දෙයකින්වත් කරන්න හැකිද කියන ඒ දෙයක් වෙන්න ඇති අහලා තියෙන්නේ. ඉතින් අපි බලමු. ඒ බලලා ඔයාලාට වැඩේ හරි ගියොත් අපිටත් කෝල් කරලා කියන්න හරි ගියාද නැද්ද කියන එක ඊළඟ අපි තවත් එකක් විස්තරයක් කරද්දී ඔයා ඒ කරපු එක්කෙනාට ස්තුති කරලා බොහොම සාර්ථකයි කියලා තවත් අයට ඒ උදව්ව කරන්න අපිටත් පුළුවන් වෙනවා සහයෝගයක් දෙන්න. දැන් ඊළඟට අහලා තියෙන තව ප්‍රශ්නයක් තමයි ජාඩි කොච්චර කල් තියාගන්න පුළුවන්ද කියලා. මොකද අද පාරිභෝගික ජනතාව හුඟක් දුරට අර කල්ලිකුත් වීමේ දිනය බලලා තමයි බඩු මූට්ටු ගන්නෙ. දැන් මෙතනදී කල්ලිකුත් වීමේ දිනය කියන එක අපි ඒ කාලේදී අපේ වැඩිහිටියයි අපේ මුතුන් මිත්තෝ කෙරුවේ මේ වලාල කාලේදී අවුවෙන මාළු ටික ඔක්කොම අරගෙන වැඩිපුර වෙද්දී ජාඩි දාලා ආයේ ගෙවල් වලට එද්දී ජාඩි මුට්ටි අරගෙන එනවා. එහෙම නැත්නම් මෙතනට ඇවිල්ලා ආයේ වතුර ඒ මෙයා කරලා ඉවරේලා ඒක කොහොම හරි මෙතන තැම්පත් කරලා තියාගන්නවා. ඊළඟ ආපහු රැකියාවට යනතුරා මාස 6ක් විතර කාලයක් මේක ප්‍රයෝජනෙට ගන්නවා. බලන්න අර තමන් දැල් තොරේදී දැල් වාඩියේ ඉඳගෙන මාළු කාලා අරම ඔක්කොම කරලා ඉවරේලා අතිරික්තයකින් එන මාළු ටික ජාඩි දාලා ඉවරලා ගෙදර ගෙනල්ලා ඒ ජාඩි රසයෙන් තමයි සමහරක් වෙලාවට හොදි හදලා කනවා, සමහරක් වෙලාවට බැදලා කනවා. මෙන්න මේ වගේ ක්‍රමවලින් තමයි අර වියදම අඩු කිරීමේ ඒ ක්‍රමය තුල ඇවිල්ලා මාස 6ක් පමණ හොඳටම තියෙනවා. ඊට පස්සේ කාලේදී මම හිතනවා හොඳ නැතුව යන්නේ නැහැ. නමුත් කොයි දේ වුණත් එන්න වැඩි වෙගෙන යද්දී අරකේ රසය එන්න නැති වෙන්න පුළුවන්නේ. ඒ හින්දා මාස 6ක පමණ කාලයක් හොඳටම Tamanට ඒ දින ගාන 14 15 ගියයින් පස්සේ ඔන්න කෑල්ලක් ගන්නවා. අන්න වතුර මට්ටම උඩට තියෙන්නේ. අන්න ඒ වගේ අරගෙන පාවිච්චියේ මාස 6ක් ඇතිනේ. ඒ මාස 6 යනකම් හරි ඔයාලාට මේක ප්‍රයෝජනට ගන්න පුළුවන්. අර ගොවිතැනේ යලමහ කියනවා වගේ ඒ යනතුරා සමහරක් අය වී අස්සන්න අරගෙන ඉවරලා ඒ තියාගෙන Taman ප්‍රයෝජනට ගන්නවා වගේ මේගොල්ලෝ මාළු ටික අරගෙන ජාඩි දාලා කරෝල කරගෙන මේ වගේ ඇවිල්ලා ඉවරලා කරෝලයි ජාඩි Taman ඊළඟ ආයේ ඒ දැල්තොරේට යනතුරා භාවිතා කරනවා කෑම සඳහා. තව ප්‍රශ්නයක් තමයි අහන මේ ලුණුජ්ජ කියන්නේ මොකද්ද? ලුණුජ්ජ කියන්නේ ජාඩි වතුර. ඒ ජාඩි වතුර කියන්නේ ඒක නිර්වචනය කිරුව ලුණුජ්ජ කියන එක ලුණුයි ගොරකයි අපි කහ දැම්මොත් කහයි ඒ මිශ්‍ර වෙලා එන වතුර මාළුවාගේ එන ලේ ඒ රසයත් එක්කලා එකතු වෙලා එන වතුර තමයි ලුණුජ්ජ කියලා කියන්නේ. ඒක සිංහල භාෂා විහාරයේ ඒ ලුණුජ්ජ කියන වචනේ තියෙනවා. ජාඩි වතුර තමයි අපි භාවිතා කරන්නේ ජාඩි වතුර කියන එකයි. සමහරක් වෙලාවට ඒ අහපු තවත් ප්‍රශ්නයක් තමයි මිරිදිය මසුන්. එදත් මම කිව්වා අර සෙප්පිලි වගේ ඒව ගැන. ඉතින් මේ මම කියන්නේ බය වෙන්න එපා. ඔයාලාට මිරිදිය මසුන් අරගෙන කොර තියනවා නම් කොර ගහලා මෙයා කරලා ඔළුව හොඳට රැහැලා මෙයා කරලා වරල් කපලා දාලා පිටි කපලා ඉවරේලා අරගෙන කරලා බලන්න. ඒක වරදක් වෙන්නේ නැහැ. හැබැයි මේ කරදිය මාළුවාගේ තියෙන ටේස්ට් එක එනවද නැද්ද දන්නේ නැහැ. මොකද අපි මිරිදිය මාළුන්ගෙන් කරලා නැහැ. පුළුවන් නම් කරන්න කරලා ඉවරලා අපිටත් දැනුවත් කරන්න. හොඳයි හෝ නරකයි හෝ අපිටත්
පොඩ්ඩක් දැනුවත් කරන්න සමහරක් වෙලාවට වැව් ගාව ඉන්න වෙල් ගාව ඉන්න අයට ඔය මිරිදිය මාළු සුලභව ඇති. ඉතින් පුළුවන් නම් ඒ ටෙස්ට් කරලා බලන්න ටෙස්ට් කරලා බලලා අපිටත් පොඩ්ඩක් දැනුම් දෙන්න මේකෙන් කොයි විදියටද රස ආවේ කරදිය මාළුන්ගේ රසම ගන්න පුළුවන්ද කියලා අපිවත් පොඩ්ඩක් දැනුවත් කරන්න. තවත් සමහරක් අයට ප්‍රශ්නයක් තමයි අපි මොන වගේ භාජනවලද මේ ජාඩි දැමිය යුත්තේ කියලා. ප්‍රධානම දේ තමයි ජාඩි දැමිය යුතුයි මැටි භාජනයක එහෙම නැත්නම් වීදුරු භාජනයක එහෙම නැත්නම් අර පෝසිලෙන් වගේ පිඟන් මේකෙන් හදපු භාජනයක. එහෙම නැතුව අපි ප්ලාස්ටික් වගේ භාජනයක දැම්මොත් අපි දන්නේ නැහැ මොකද අපි දන්නවා ගෙවල් වල තියෙන ප්ලාස්ටික් අවුවට ටිකක් වැඩි වෙලා කාලයක් යද්දී පුපුරන්න ගන්නවා. ඒ වගේ ටිකක් කාලයක් ඒක පාවිච්චි කරද්දී නිකන් කුඩු වගේ යනවා. ඒ හින්දා අපි ඒ වගේ ශරීරයට අහිතකර දේවල් වලින් මිදිලා පිඟන් භාජනයක හරි හැබැයි හොඳට වහන්න පුළුවන් දෙයක්. වීදුරු භාජනයක හරි මැටි වළඳ ගන්න. ඉතින් ලාභයිනේ මැටි වළඳක් ගත්තා නම් කිසි ප්‍රශ්නයක් නැහනේ. මැටි වළඳක් අරගෙන කරන්න හැබැයි පුපුර ගන්නේ නැතුව මේ පලා ගන්නේ නැතුව කොහොම හරි කමන්න හොඳ ආරක්ෂිතව ඒ වැඩේ කරගන්න. අනිත් ඒවා ගන්න යන්න එපා ඇලුමිනියම් ඒවා මේවා ශරීරයට හිතකර නැහැ. සුදුසු නැහැ. ඒ කියන්නේ ඒ වල දාලා ලේසියට ටක් කාලා දැම්මකි මේවා බැරි වෙලා පැලුනොත් අරින්නේ කියලා ඒවා ලේසියට කරන්න පුළුවන්. නමුත් ශරීරයට අහිතකර වෙන්න පුළුවන්. ඒ හින්දා ඒ වලින් ප්‍රයෝජන වෙන්න. ජාඩි අරගෙන ඉවරේලා හොඳට මතක තියාගන්න. තමුන් දින 14ක් 15ක් තිස්සේ මේ ජාඩි ටික කරලා ඉවරේලා කෑමට ගද්දී වරද්ද ගත්තොත් ඇති වැඩක් නැහැනේ. ඒ හින්දා සමහරක් අයට යම් කිසි දෙයක් ඒ ලුණ අඩු කරගන්න විවිධ ක්‍රම භාවිතා කරනවා. අපි කෑලි කපලා වතුර දැම්මයි කියමු. එහෙම නැත්නම් කෑලි කපලා පොල් ගෙඩිය වතුර දැම්මා. උණු වතුරත් භාවිත කරනවා සමහරක් අය. එතකොට අර ලුණු ගතිය අඩු කිරීම සඳහා ඉස්සරින් පොඩ්ඩක් ටෙස්ට් කරලා බලන්න පොල් වතුර දැම්මොත් ඒකෙන් ටේස්ට් එක හොඳද? උණු වතුර දැම්මොත් ඒකෙන් ටේස්ට් එක හොඳද? සාමාන්‍ය වතුර දාලා ඒ ගත්තොත් ඒකෙන් ටේස්ට් එක හොඳද කියලා ඔයාලා අරගන්න. අපි නම් සාමාන්‍ය වතුර දාලා තමයි ඒ ප්‍රයෝජනෙට ගන්න සූදානම් කරගන්නේ ජාඩි කෑලි කපලා. ඉතින් මම අද හිතනවා ඕගොල්ලන්ට මේ වැඩසටහනෙන් ලොකු දැනුමක් ජාඩි ගැන ලැබෙන්න ඇති කියලා. ඊඩන් මාමා කියන්නේ අපේ ලොකු සම්පතක්. එතුමාගෙන් ලබාගත් මේ දැනුමත් එක්ක ඕගොල්ලොත් හදලා බලන්න. හදලා බලලා අපිට කමෙන්ට් එකක් දෙන්න. මෙවන් වැඩසටහනක් යලිත් ඔබට ඊඩන් මාමත් එක්ක ගේන්න බලාපොරොත්තු වෙමින් අද සමු ගන්නවා. එහෙනම් ඔබ සැමට ජයෙන් ජයම වේවා.